තවත් මේ ප්‍රශ්න අප ආර්ය මාර්ගයට පැමිණ එය වැඩි දියුණු කරන විට අපගේ අතීත ගනුදෙනු විසඳා ගැනීමට ඉතාම කෙටි ක්‍රමයක් පහදා දෙන්න මේක මම නිතරම කියා දෙනවා මේ මේ පූජාවක් කරන ගානේ පිනක් දහමක් කරන ගානේ හැමදාම අන්තිමට කායේන වාචා චිත්තේන කියන ගාතාව කියන්නේ ඉතලත් හැමදාම මේ මේ පොඩි වැඩක් කරනකොට පොඩි පිනක් කරනකොට අනන්ත සංසාරයේ පටන් මේ මොහොත දක්වා මගින් අවිටක් අසාධාරණයක් වරද ප්‍රමාද දෝෂය යම් කෙනෙකුට සිද්ධ වෙලා තියෙනවා නම් ඒ වල ගෝචරෝ ලෝක සත්‍යෝ කෙබඳු උපතේ කෙවන්තන ගිහිටියත් මේ පින් විහිදී පැතිරි වුන්ට පිහිටලා සුඛිත මුිත වේවා කරදරයක් නැති වේවා යහපතක් වේවා මගින් සිද්ධ වුණ යම් අවිටක් ඇද්ද අද මේ අප්‍රමාණ යහපතින් වුන්ට මම වන්දි ගෙවනවා මේ සාන්තිය වුන්ට වේවා මේ ක්‍රමයට කරනාටදී තවත් නම් ආයේ වන්දි ක්‍රමයක් නැහැ මේක අවංකව ඥාන සම්පේත්ව පිනක් දහමක් කරලා මේ කරුණු තේරුම් වලන් දයානුකම්පාවෙන් අවංකව තමන්ගේ වරද වරද හැටියට දැකලා මෙහෙම වරදක් මගින් මින්මතු සිද්ධ නොවේවා කියන අදිෂ්ඨානය තබාගෙන මෙන්න මේ ක්‍රමයට කරන්න පටන් ගන්න බලා සිටද්දි ඒ දොස් ගෙවිලා යයි ඉතින් මෙන්න මේක තමයි පඤ්ඤාවන්තස් ආයන් ධම්මෝ කිය මේක ප්‍රඥාවෙන් තේරුම් ගන්න බැරි කෙනාට නම් කොච්චර කිව්වත් මේක තේරෙන්නේ නැහැ ඊයට මට කරන්න දෙයක්වත් නැහැ තේරුම් මරගින වෙරලා තමන් පිනක් දහමක් කරනවා නම් දානයක් දුන්නා නම් ආදී කටයුත්තක් කරුවා නම් අවංක වේටි කරලා පින මගින් අවේදා කසාදාර්ණ්‍ය කරන්ත සංසාරයේ බල යමිකුට සිද්ධ වුණා නම් ඊය ඇට මේ පින ගලා ගොස් වීදී පැතිරි පිහිටලා සුඛිත මුිත වෙලා මගින් සිද්ධ වුණ අවේදට වන්දි ගෙවිලා මලත් නිදහස ලැබිලා ඒ ඇටත් යහපත වේවා මින්මතු කවදාවත් මගින් අවේදා කසාදාර්ණ්‍ය කිසිම ලෝක සත්‍යයකට සිද්ධ නොවේවා කියලා මෙහෙම අවංකව හිතන්න පුරුදු වෙන්න ඕන මේක තමයි නියම මෙත් වැඩිම නියම කලෙයිත් මෙහෙම කරනකොට අනන්ත සංසාරයේ ත්‍රිච ණය බලා ඉඳදී ගෙවෙනවා හැබැයි ඉතින් ගෙවෙලා ඉවරලා හිටන් ආයි සුඛෝපභෝගී වෙන්න හිතන් දීපා මොකක් නිසාද අනන්ත සංසාරයේ කරලා තියෙන වැඩ බලපුවාම ඒක ජීවිත කාලයක් තුල ලක්ෂ කෝටි ගාණක් කරලා තියෙන ලක්ෂයක් කළා නම් එහෙම ආවැඩ අනුට හිංගීවා ලක්ෂයෙන් එකක් හොඳ කරලා ඇති ඒ හොඳ කරපියකට හොඳ ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න වෙනවා නම් ලක්ෂයක නරක ප්‍රතිඵල ගෙවලා ආයි බලාපොරොත්තු වෙනවා හොඳ එකේ විතරක් ඉන්න මොකද අප්‍රමාණ සංසාරේ ආවින් තියෙන ওই ක්‍රමයට නරක ලක්ෂයයි හොඳ එකයි නරක ලක්ෂයයි හොඳ එකයි ඕම කරගෙන ආපු සසර ගමනක් තුල අනේ මට හොඳ එකක් පාල දෙන්නේ කවද්ද කියලා බලා ඉන්න බා නරක ලක්ෂය විදිහට දෙනවා එතකොට ඒක මේ සතර හරි භයානකයි කියලා දැනගෙන මගින් වෙච්ච වරදට වන්දි කියලා මේ ලැබිච්ච බුද්ධ ශාසනය මේ හිස් ලෝකෙන් අත්හැරෙන්න විදෙන උත්සාහ කරනවා කියලා එතන හිත තියාගන්න නරකට මෙදිලා වෙලට ආය හොඳ එකේ ඉඳන් හිතන්න යන්න එපා හොඳ එකේ ඉඳ හිතන්න ගියොත් එහම අනාතයෙන් අනාතයට වැටෙනවා මොකද මෙච්චර කල් කරගෙන ආපු අනන්ත සංසාරී අද්දැව්වල කල්ප 91කින් එහා ඉඳන් කරපුවත් අපි ළඟ නරක කන්දරා බැලුවොත් එහෙම කොච්චර ගොලද්ද දන්නේ ඔය ගොඩ කවදා ගේවලා ඉවර කරන්නද හොඳ එක හොයන්න කියලා ඕවා පැටලිලා આવොත් මොකද වෙන්නේ? ගෙවන්න සිද්ධ වෙනවා. ලස්සන එකක්, ලස්සන ඇස් දෙකක්, හොඳ හැඩවැඩ කයක් බලාපොරොත්තු වෙන කොච්චර හොඳද එහෙම එකක් තියනවා නම් කියලා එහෙම එකක් කරන්න පිනක් කරලා හිටන් පැතුවොත් එහෙම. ඊළාට පැත්තකින් එනවා මොකද්ද? තෝගේ ඇහැ කනවිය කියලා කිව් එකක් ඇවිදිලා කවුරු හරි ඇහැ ඇඟිල්ලෙන් හරි යන්න කන කරලා යන්න පුළුවන්. බීතක් හරි දාන්න පුළුවන් විස වෙලා යන්න. ලස්සන ඇස් දෙක හම්බ වුණා කියලා පාප කර්මයේ ගෝචලා ඇස් දෙක කන වෙලා ජීවිතය ගත කරන්න වුණා. වෙන්න පුළුවන්. අනික් අයට වශයෙන් කරන ශාරීරියක් මට ලැබෙන්න ගියටම විනාක් කළා පතන්න පුළුවන්. අනුඩු කරපු හිංගියක් මට විලයට අතල මගේ ඇදගෙන ගිලා දූෂණය කරලා මරලා දාලා යන්නත් පුළුවන්. ඒකනම් ගෝචර වෙන්නේ නැහැ ඔහොම. ඉතින් හොඳ එකක් බලන්න යන්න එපා මේ සංසාරේ නම් නරකේවා කෝටියක් කරලා තමයි හොඳ එකක් හොල්ලා තියෙන්නේ හොඳ එකක් හොයන්න ගියාම අර කරපු ඒවා ඔක්කොම ඇදිලා ඉන්න පටන් ගත්තාම අනාතයෙන් අනාතයට වැටලා අවිද්‍යාවේ දුක්ඛතරාව විඳින සිද්ධ වෙනවා එහෙනම් පුළුවන් තරම් උත්සාහ කරන්න කිරිච්ච පව් වලට වන්දි ගෙවලා ආයි ඉන්න නම් හිතන්න එපා මේකේ අප්‍රමාදීන් විතර කවදා හරි සසල ගමනේ කෙලවර කරලා අනිත්‍ය දුක්ඛ අනාත්ත දැකලා අසාර ලෝකේ අත්තරින වෙලී මිදියන් තෙන්න මම කටයුතු කර ගන්නවා කියන අදිත්‍යාණියම තබා ගන්න මට ලං කියන්න තියෙන්නේ නුවණාකාර වැඩේ ඉතරයි. තවත් එහෙට අවිද්‍යාවේ කුණුගුණේ ඉන්න කැමැති නම් ওই පතපතා යන්න ඕන තරම් දුර. එහෙම ඒවා තියෙනවා.
සමහර අය මාන්නකාරක වැඩි වෙනා බුදුබව පතපත යනවා. කවදා හම්බෙයිද මම දන්නේ. අද ආයේ පතන හැටියට එම හම්බුනොත් එහෙම පඳුරකට ගහපුවාම 10ක් 15ක් බෝධිසත්වරු විසි වෙනවා. එච්චර ඉන්නවා. ඔකර බුදු වෙන අවස්ථාවක් ආවා නම් එහෙම කල්පයකට පොර කණ්ඩ වෙනවා බුදුවරු පහළ වෙනවා. වැඩිම ගානේ කල්පයකට මහා කල්පවල බුදුවරු පහත් වෙනවා. බුද්ධ සූර්ණ කල්ප 100000 ගානක් ගිහිලා තමයි ආයසරයක් එන්නේ බුද්ධ එක බුදුවරයෙක් පහළ වෙන කල්පය. මේ පතන හැටියට එහෙම බුදු වෙන හිටියොත් එහෙම බුදු වෙන පොර කණ්ඩ සිද්ධ වෙනවා. එක එක කල්පයක් ගන්න. එහෙම එකක් වෙලා නැහැ ලෝකේ. ධර්මී නැහැ එහෙම එකක්. ඒ තරම් අති දුර්ලභ සිද්ධිය. මොනවෙන්ද මේ පතන්නේ? එලිපත මිටුවේයයි, උඩලිපත නම් උඩයයි, උස්මිටි සමෝයයි, සමිඳු නොනැනීම ගෙට වල මම බුදුනාවත් එහෙමනේ. එලිපත උඩයයි, යටිලිපත යටයයි. ඔළුව පාත් කරන දු ගෙට යනකොට මගේ ප්‍රාතිහාර්ය දැකලා ඕවා තමයි මුට්ට කංගුල්ල හිතන්නේ. අර කලාබු රජුරුව වාය කාලයක සාන්තවාදී තාපසේලා වාගේ කාලයක ඉඳලා තෝ මොනවාදී දහපුවාම මම සාන්තවාදී මහරජා කිව්වහම කපාපිය මුගේ ඇහැ මේ කපාපිය කන් දෙක කපාපිය නාහි කපාපිය අත කපාපිය කකුල තෝ දැන් තෝ මොනවායි දැන් වා කියපි මහරජා කන් දෙකේවත් නාහේවත් අත් දෙකේවත් කකුල් දෙකේවත් නෙමෙයි මගේ සාන්තිය තියෙන පපුවේ කිව්වලු අපේ මහ බෝසතාණන් වහන්සේගේ ගුණ ඕවා. ඔන්නෝම අහලා මමත් ඒ උන්වහන්සේ අනුගමනය කළා මගේ කවුරු හරි කන කපල සාන්තිවාදී දැහුවොත්. ඔව් කියන්න පුළුවන් තැනට මගේ හිත වලාගෙනයි මම බෝසත් වෙන්න කැමති. ওই જાතියකෙක් ඉන්නවද කියලා වල්නකෝ මේ හැමතැනම ඉන්න බෝසත්වරු අතර. බැලුව කොතනද ඉන්නේ? බලාපොරොත්තු තියෙන අභිධර්මයේ දේශනා කරලා හිටන් ධම්ම ගිහිලා හිටන් තවුදිසා දිව්‍ය ලෝකේ ඉඳලා සංකාසපුර දොරේට බුදුරන් වහන්සේ බැස්සා වගේ බහිනේ ඕවා තමයි හිතන්නේ. ඔය පොත්වල තියෙන සාහිත්‍යයට රැවටිලා හිටන් බුදුබවතනෝ. බුදුරන් වහන්සේ තරම් මේ ලෝකයාගෙන් බැනුම් අහපු කෙනෙක් නෑ මේ බුදුවන දෙන්න ගිහින්. අහන්නාගෝව සංගාමී චාපාතෝ පතිසංසරං. අතිවාක්‍යං තිතික්කිසං දුස්සීරෝහි බහුජ්ජනෝ බුදුරන් වහන්සේ දේශනා කරනවා. මම හරියට සංග්‍රාමී කර ගිය ඇතේ පසු බහින් නැතුව එනේන ඊ පාරවල් කහගෙන ඉදිරියට යනවා වගේ මේ වසත්පුරුෂ මිනිසුන්ගේ වචන නැමිති ඊ පාරවල් කහගෙන මේ ධර්ම සංග්‍රාමයේ ඉදිරියට ගෙනියන පසුබහින්නේ එහෙනම් උන්වහන්සේ මල් දෙහාන් පිට වැඩි ගමනක් තියන්නේ අපේ සාහිත්‍යයේ උන්වහන්සේ එහෙම ගමනක ඉඳලා නැහැ පාරිලියේ වැඩි වැණේට වැඩියම එක දෙහිදෝ පිරිස බෙද වෙලා සමී කරගන්න බෑ රණ්ඩු වෙනවා මේ මුන් එකලා ජීවත් වෙනාට වැඩිය හොඳයි කගවේන එකගේ තනිය හැතරෙන එක කියලා කිසි කෙනෙක් ගන්න දෝ පාත්‍රේ තරගින් ලවුනාතේ නිදහස ගිහිලා කැලේ රින්ගල අලිය ඇතෙක් ගින් අපෝ පාස්ථාන ගත්තා කියන තුන් මාසය කවුද බලන්න ගියේ අපේ උත්තම බුදු පියාණන් වහන්සේ අනේ කැලේට ගියා උපාසකේ බලන්න ගියාද උපාසිකාවක් ගියාද භික්ෂුවක් ගියාද බලන්න තුන් මාසය අවසන් වෙනකම් ඔන්නෝ જાතියේ දුක් විඳලා බුදුරන් වහන්සේ මේ ධර්මයේ ලෝකෙට දීලා තියෙන්නේ අපි හිතා ඉන්නේ මොකද්ද සාහිත්‍ය පොතේ තියෙන විදිහට උඩ තියාගෙන හිටියා කියලා බුදුරජාණන් වහන්සේ උඩ තියාගෙන හිටියේ නැහැ පිරිනුවම් පාණ්ඩියන් වල පයින් වැඩියක් හැරමිටි ගහ කියලා වෙන්නන්න හැම හැමතැනම යන තැන මහන්සියලා සිහි නැති වෙන්න කලන්ත හැදෙන්න ඉඳගෙන පොඩ්ඩක් ඉඳලයන් කියලා මෙහෙම ගමනා ගියා කියලා තියෙනවා එහෙනම් අන්තිම අවස්ථාව වෙනකන් විශාල දුක් වේදනා ඉවසුවා ඉවසගෙන ලෝකානුකම්පාවෙන් මේ අසත්පුරුෂයන්ගේ බැනුම් අහහා තමයි මේ නිවන් දකින්න ධර්මයේ ලෝකයට කියා දුන්නේ. උන්වහන්සේට තරම් නිගරු ලැබෙන්නේ නැතුව ඇති ලෝකේ කාටවත් ගරු වලට වැඩිය හම්බුනේ ඇත්ත කියා දෙන කියලා නිගරු. අන්නේම ඉවසගෙනත් යන්න පුළුවන් නම් ලෝකයා කෙරෙහි දයානුකම්පාවෙන් ඒ උත්තරමයන් වහන්සේලා නම් ලෝකේ බුදු වෙයි. හැබැයි ඔය හැමතැනම බුදුබව පතනායකින් ලක්ෂයකට එකෙනෙක් ওই જાතිය ඉන්නවා කියලා මම නම් දන්නේ නැහැ. අතර මං ඉන්න තියෙන්නේ කටයුතු කරගන්න කියලායි මලත් කියන්න තියෙන්නේ. ඉතින් ඔය ආකාරයෙන් දැනගෙන තේරුම් අරගෙන මාර්ගය වඩාගන්න මේ ප්‍රශ්න වලට සියල්ලටම දැන් විතර දීලා තියෙන්නේ මේ දැන් පළවෙනි ප්‍රශ්නේම. ඉතින් සසර ගන්න දෙන විසඳන්න ඔය ක්‍රමයට ඉතින් අමනුෂ්‍යයෙන් බේරෙන්නේ එතකොට බේරුණා හරි නැති වුණා හරි තමන්ගේ වැඩේ කරන්න. සමහරලාට අපි බේරෙන්න බලාගෙන මේක කරනවා නම් ඒකත් අපිට වරදක් වෙනවා. ඒ කියන්නේ අපිට අලුපාඩුවක් වෙනවා. ආත්මලාභය බලාගෙන ඉන්න බින්දිලා බේරෙන්න හදනවා එතකොට.
ඒ අදහස ගත්තහමත් මේක පූර්ණ වෙන්නේ. ආ මට යම් කිසි සුඛයක් ලැබුණා හෝ නොලැබුණා හෝ මගේ යමෙකුට අවඩක් වුණා නම් අසාධාරණයක් වුණා නම් ඇත්ත වශයෙන්ම මම මෙරි මෙරි හරි වන්දි ගෙවන්න ඕන කියලා හිතර ගන්න. ඒ නිසා එක කරනවා මිසක් ආයිසර සැනසුම නම් මේ සසරේ හොයන්නේ නැහැ. මොකද හේතුව? අර මම ඉස්සෙල්ලා කිව්වකම තේරුම් ගන්න. අනන්ත සංසාරයේ මහ බෝසත්වරු එනකොට 100ට 100ක් ওই සත්‍ය මාර්ග අනුගමනය කරේනම් ඔක්කොම එක සුද්ධ වෙලා ආවේ නැහැ. ওই අතරතුරදී කරපු යා පළ දීලා හිටන් කර්ම 14ක් පළ දුන්නකින් 12ක් බුදුරන් වහන්සේ පෙන්ලා තියෙනවා. මට මෙන්න මේ කරපු කර්මවල විපාක අදත් පළ දෙනවා කියලා. මල්ලව පොරසිරුවේක් වෙලා හිටන් ගහලා කොන්ද කරපු එකක්. උන්වහන්සේගේ ජීවිත කාලය තුලත් උන්වහන්සේට ওই කොන්දේ අමාරුව තිබුණා කියලා පෙන්නනවා. සාරිපුත්ත මයි කොන්දරි කර හිතෙනවා මම පොඩ්ඩක් හාන්සි වෙනවා. එහෙනම් මේ අනිත් පිරිස තව නිදිමතක් නැහැ හොඳට ප්‍රබෝධයෙන් ඉන්නවා පොඩ්ඩක් ධර්මය දේශනා කරන්න කියලා උන්වහන්සේ හාන්සි වෙනවා. ගොරගොරා දින නිදා ගන්න නෙමෙයි අර කැ වේදනාව තියෙන නිසා වේදනාව සමනය වෙන්නේ. ඉතින් අන්න එහෙම අවස්ථාවක් උන්වහන්සේට ලෝතරා බුදු විරත් ගෙවන්න සිද්ධ වුණා. කෙවුල් ගමක කෙවුල් දරුවෙක් වෙලා ඉපදිලා එනන කෙවුල් කෙනෙක් වෙලා ඉපදිලා අර මාළු අල්ලා දාලා තියෙන දකලා හිනහ වෙලා සන්තෝෂ වුණා. ලොකු මාළු ගොඩක් අපිට හම්බෙලානේ අද කියලා. ওই පාප කර්මයේ සියසියක් නිසා උන්වහන්සේ ලෝතරා බුදු විරත් හිසේ අමාරුවක් හැදලා විඳින්න සිද්ධ වුණා කියලා පේනවා. එහෙනම් අපිට මොනවා වෙයිද? එච්චර ලෞතරා බුදු වෙන උත්තමයන් වහන්සේ ඔච්චර පාරමිතා පුරාගෙන ඉන අතරේ කොරපු යා ඊටු ටික ඔහොම ඒ අන්තිම බුදු වෙලා පළ දුන්නා නම් අපි සැප හොයන්න පුළුවන්ද මේ උපන් අත්බැවක ඉඳලා? කොයි මොහොතේ මැරෙයිද නැහැ මැරෙන්න ඉස්සෙල්ලා අප්‍රමාදින් යුතුව මොහොත නම් ජීවත් වෙන්නේ. අනිත්‍යයි දුක්ඛයි අනත්තයි කියන එක තෝරගන්න උත්සාහ කරන්න, ලෝකේ අසාරයි කියලා වටහා ගන්න උත්සාහ කරන්න. කියන්නම් තියෙන්නේ ඉතරයි.